සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද ඔයාලට කලින් වීඩියෝ එකක් කළා YouTube කෙනෙක් වෙන්න කැමති අය වෙනුවෙන්. ඉතින් මම ඒ වීඩියෝ එක හරහා මං සම්බන්ධයෙන් තමයි මගේ channel එක සම්බන්ධ කොටගෙන තමයි මම විස්තර ඉදිරිපත් කළේ. ඉතින් මං හිතුවා මම මේ channel එක කරපු විදිහ සහ ඒ අත්දැකීම් අනුසාරයෙන් ඔයාලටත් channel එකක් හදාගෙන ඔයාලගේ හැකියාවන් හෝ දැනුම හෝ අනික අතර ෂෙයා කරන විදිහ සහ ඒ ආදී සියලු කරුණු කාරණාවන් ඔයාලට කොටස් වශයෙන් රැගෙන එන්න. ඉතින් මේ සම්බන්ධව උනන්දුව දක්වන අයෙක් ඉන්නවා නම් මේ වීඩියෝ මාලාවන් එක්ක සම්බන්ධ වෙන්නට පුළුවන්. ඉතින් අපි මුලින්ම YouTube channel එකක් පටන් ගන්න නම් අපිට account එකක් තියෙන්න ඕනේ. ඉතින් හැමෝම දැන් YouTube යනවනේ, YouTube බලනවනේ. ඒ කියන්නේ ඔයාලට account එකක් තියෙනවා. ඉතින් Google account එකක් තියෙනවා නම් ඉතින් ඔයාලට YouTube එකට YouTube එකේ වීඩියෝස් බලන්න පුළුවන්. එහෙනම් ඔයාලට channel එකක් පටන් ගන්න ලේසියි. ඉතින් අපි බලමු ඒ දේවල් කරගන්න විදිය, මූලික පියවරන් ටික. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් YouTube ඔයාලා දැන් බලන්න යනවනේ YouTube වීඩියෝස් නේද? එතකොට ඔයාලට පේන ඇති දකුණු පැත්තේ මම රවුන්ඩ් කරලා තියෙනවා, මාක් කරලා තියෙනවා. ඉතින් ඔයාලගෙත් ඇති එතන ඒ වගේ ලෙටර් එකක් හෝ ඔයාලා ෆොටෝ එකක් ඒ කියන්නේ ප්‍රොෆයිල් පික්චර් එකක් හරි දාලා ඇතිනේ නේද? ඉතින් එතන තමයි අපිට වැදගත්. ඉතින් අපි මුලින්ම එතන ක්ලික් කරන්නට ඕනේ. ඉතින් ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තමයි එන්නේ. ඉතින් මෙතනින් ඔයාලට ක්ලික් කරන්නට වෙනවා your channel කියන තැන. මම මේ මාක් කරලා තියෙන්නේ. එතන ඔයාලා ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට ක්ලික් කරාම තමයි ඔයාලව ඔයාලගේ channel එකට අරගෙන එන්නේ. ඔන්න දැන් තමයි ඔයාලට ඉතා වටින්නේ. ඉතින් ඔතන මම ඔයාලට පේනවා ඇති පහලින්ම මම රවුන්ඩ් කරලා තියෙනවා කතිර සලකුණක්. ඉතින් එතන ඔයාලට ක්ලික් කරන්නට සිද්ධ වෙනවා. ඉතින් එහෙම ක්ලික් කරලා ඔයාලට මේ විදිහට තමයි පෙන්눔 කරන්නේ. ඉතින් ඔතන තියෙනවා create a short, upload a video, go live කියලා. එතනින් මම highlight කරලා තියෙනවානේ upload a video කියලා. අන්න එතන ක්ලික් කරන්න. ඉතින් එතනින් ඔයාලගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නට ඔයාලගේ ගැලරි එකට තමයි යන්නේ. ඉතින් මුලින්ම දැන් ඔයාලා මේ channel එක වැඩ කරන්න මේ මම අද කරන මේ පිළිවෙල මම ඔයාලට පෙන්නනවානේ. ඉතින් ඒ දෙයට කලින් ඔයාලා පොඩි වීඩියෝ එකක් හදාගෙන ඉන්න. ඔයාගේ ෆෝන් එකෙන් මම ඒවත් කරන හැටි කියලා දෙන්නම්. දැනට ඔයාලා ෆෝන් එකෙන් ওই වීඩියෝ කරනවා නේද? පොඩි වුංචි වීඩියෝ එකක් අපිට අර චෙක් කරගන්න නිසා ඒ වීඩියෝ එකක් හදාගෙන තියාගන්න. ඉතින් එහෙම හදාගෙන තිබ්බාම ඔයාලට අප්ලෝඩ් වීඩියෝ හරහා ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලව ගැලරි එකට ගෙනියනවනේ මේ විදිහට. ඉතින් එතනදී ඔයාලට තියෙන වීඩියෝ එක ඔයාගේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්න. මම දැන් ඔය මාක් කරලා තියෙන ඇරෝ එක දාලා තියෙන වීඩියෝ එක තමයි මම අප්ලෝඩ් කරන්න හදන්නේ. ඉතින් හරි මම දැන් මට ඕන කරන වීඩියෝ එක සිලෙක්ට් කරගත්තා. ඉතින් මේ විදිහට තමයි ඊට පස්සේ ඔයාලට පෙන්눔 කරන්නේ. එතනදී ඔයාලට තියෙන්නේ දැන් ඔතනදී ඔයාලා හදාගත්තු වීඩියෝ එක නැවත බලන්නට පුළුවන්.
ඉතින් ඊට පස්සේ කොහොම හරි ඔයාලට තියෙන්නේ නෙක්ස්ට් කරන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට තමයි එන්නේ. ඉතින් මෙතන හරි වැදගත්. මෙතනදී ඔයාලට ඔය මම හයිලයිට් කරලා තියෙනවානේ ඉස්සෙල්ලාම ඔයාලට ඔයාගේ channel එක ගැන විස්තරයක් තමා දෙන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා වීඩියෝ එක කරේ මොකක්ද වීඩියෝ එක පිළිබඳ ඩීටේල්ස් ටිකක් තමයි දෙන්න තියෙන්නේ. මෙතනදී ඔයාලා ඔය තියෙනවනේ create title කියලා. එතනදී ඔයාගේ වීඩියෝ එකට topic එකක් දෙන්න. මොකක් හරි ඔයා කරපු වීඩියෝ එකට මාතෘකාවක් තියෙන topic එකක්. අනේ topic එක දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා ඔතන add description කියලා. අන්න එතන ඔයාලා type කරන්න පුළුවන්. එක click කරාම ඔයාලා type කරන්න පුළුවන් වීඩියෝ ගැන විස්තර. ඔයා මේ වීඩියෝ එකේ මොනවද කරන්නේ? ආදී විස්තර ටිකක් දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට අදාළ දේවල් ටික ඒ කියන්නේ ටොපික් එකක් දීලා ඒ කියන්නේ ඔයාලගේ විස්තර ඒ හැමදේම දුන්නාට පස්සේ ඔයාලට තියෙන්නේ next button එක click කරන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට තමයි එන්නේ. මෙතනත් හරි වැදගත්. මෙතන දැන් පළවෙනි එකෙන් ලියලා තියෙනවා yes it's made for kids කියලා. ඊළඟට no it's made for kids. ඉතින් මෙතනදී දැන් ඔයාලා කරන වීඩියෝ එක පොඩි කට්ටිය වෙනුවෙන් නම් kidsලා වෙනුවෙන් නම් කරන්නේ ඔයාලට පුළුවන් yes it's made for kids කියන තැන ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අනිත් එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ තමයි ඔයාලට වීඩියෝ එක අප්ලෝඩ් කරන්නට වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ දැන් මේ මූලික පියවර කරලා බලන්න. ඉතින් ඔයාලා පොඩි වීඩියෝ එකක් හදලා තියාගන්න සාමාන්‍යයෙන් පොඩි විනාඩි 5ක විනාඩි 2-3ක හරි මේක try කරන්න නිසා වීඩියෝ එක මේ විදිහට හදාගෙන වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා බලන්න. ඉතින් ඉන් පස්සේ ඔයාලට හිතේ මේ විදිහට කරාට පස්සේ ඔයාලට අයිඩියා එකක් එයි. මේ දැන් ඊළඟ ස්ටෙප් කරන්නේ කොහොමද ඒ දේවල්. ඉතින් දැනට මෙතනට ඔයාලා කරන්න මම ඊට පස්සේ වීඩියෝස් හදාගන්නේ කොහොමද ඒ පිළිබඳ විස්තර ඔක්කොම මම ඔයාලට මම කරන ආකාරය කියලා දෙන්නම්. ඉතින් එතෙක් ඔයාලට සුබ ප්‍රාර්ථනා කරනවා සියලු වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා. රැඳෙන්න මගේ channel එකත් සමග.